මේ අදවසේ අපේ ගෞරවනීය ආරාධිතයා පුතලම් දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී සනත් නිශාන්ත මහත්මයා අවංක කෙනෙක් පුතේ පාර්ලිමේන්තුවටත් අවශ්‍ය ඒ වගේ අයයි පුතේ සනත් නිශාන්ත මහත්මයා අවංක කෙනෙක් පුතේ පාර්ලිමේන්තුවටත් කොහොමද රජේ තත්ත්වේ රජේ යනවා නේ පනාදිමින් යනවා කියලා අපිට පේන්නේ තෙල් ටැංගේ දීලා ඉවරද? ඔතන පාර්ලිමේන්තු මන්ත්‍රීනේ. ඔබතුමා කියන මේක වෙලාද නැද්ද? නැත් මේ මේ රට ආසේ කොයි කොයි ගිවුසුමද? ප්‍රසිද්ධ කරලා ජනතාවට පෙන්නලා නීතියානුකූලව අස්සම් කරේ කියන්නකො. ප්‍රයිම මිනිස්ටර්ට හරි ප්‍රශ්න කරලා තියෙනවද ඔබතුමා? මේකෙදි ප්‍රශ්නෙට උත්තරේ හැටියට යාලා කියන්නේ තවම එහෙම එකක් නැහැ. නිකන් වහලා ගහන උත්තරයක් තියෙන්නේ. කවුද උත්තරය දුන්නේ එහෙම? නැත් මේක මෙහෙමයි මම මේ මෙමරි චිප් එකක් ගිලලා මෙතනට ආවේ නැහැ. ශ්‍රී ලංකා බැංකුවම. කවුද කිව්වේ? නැහැ කියලා. ඉතින් හරි. නැහැ ආණ්ඩුව නියෝජනය කරන උදවිය නැහැයි කියලා කියන අශෝක ඩයස් මහත්තයා ප්‍රශ්නයක් තියෙනවා. ප්‍රශ්නේ කියන්නකො. අපි ජනතාවාදීව ජනතාව වෙනුවෙන් ප්‍රශ්න අහනවා. අපිව ගිනි තිබ්බත් ඒ කාර්ය කරා. අපි කරන්න ඕන එක කරනවා. ඒක ජනතාව දන්නවා. අරගලේ කියලා කුඩුකාර රස්තදකාරවට කියන්නේ ගණන් ගන්නේ නැහැ. ඒ සලකන්න විදිහට සලකමු නැති එකේ ප්‍රතිඵලයක් හැටි. ඡන්දයක් තියලා පෙන්වන්න කියන්නේ අපි ජනතාවගේ හදවතේ කොතර දිනේ කියලා පෙන්වන්න. සනත් නිශාන්ත ඇමතිතුමා වනජීවි පනත ගැන නොදන්න කමට තමයි එල්ලීම කරන්න යන්නේ. විශේෂයෙන්ම මොකද ආයතනය අපේ නොදන්න කමට තමයි එල්ලීම කරන්න යන්නේ. වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් යම්කිසි ලියකියවක් මේ ලක්ෂ 10000ක ව්‍යාපෘතිය ලක්ෂ 3000 ඉවරලා තියෙන තව ලක්ෂ 7000ක් එහෙම නැත්නම් මිලියන 700ක් තියෙනවා මේ මිලියන 700ම නතර වෙනවා මේ නිලධාරී නෝනා මහත්මයේගේ එක අස්සනක් නිසා මම එන්නේ සත්භාවයෙන් මේ මිනිසුන් මේ වැඩේ කරලා දෙන්න එතුමේගේ හැසිරීම සම්බන්ධව මම අදහස් දක්වන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ මම කිව්වේ දරුවන්ට සෙල්ලම් කරන්නත් දීලා අපිට මේ ලක්ෂ 7000ක ව්‍යාපෘතිය මිලියන 700ක ව්‍යාපෘතිය මේක ඉස්සරහට කරන්න යන්න දෙන්න කියලා. ඒක දීවර දරුවන් සහ නිලධාරිතුමියත් එක්ක ඇති වෙන සිද්ධියක් මිසක් දේශපාලන අධිකාරියත් එක්ක ඇති වෙච්ච සිද්ධියක් නෙමෙයි. මෙතනදි මේ ඔක්සිජන් සද්ද මේ සිද්ධියක් සම්බන්ධව කියන්නේ එතන හිටිය කෙනෙක්. ඒ දිහතර හිටපු දීවරෙක්. මගේ නම සුරංග. මම ශ්‍රී ලංකා 2005 තමයි නිකුම නගර සභාවට දන් දෙන්නේ. දේශපාලන අධිකාරියත් එක්ක ඇති වෙච්ච සිද්ධියක් නෙමෙයි. මේක නිසා මම මේ කොට්ටාස මට අයිති කොට්ටාසයක් තමයි මේක. 99ෙන් බේරුනේ මම හිතන්නේ. මම මෙදිහත් ඇචින්දා බේරුවේ නැත්තම් දිවර ටික වට කරන් ගහනවා මේ ගෑනු කෙනා. මේ වායතේ තරහ නැහැ. අපිත් ආසෙ ඒ වගේ රජයේ නිලධාරී අවංක නිලධාරී ඉන්නවට. නිකන් තව ටිකේ මන්නේක් කරන් එලා මටත් කොටනවා. හරි. උත්තර බැහැ බොරුව වැඩි. අපේ හිටපු ඇමතිවරුන්ගේ උදව්වෙන් ගින් සයිලන්ට් දූපත දැනටත් කපනවා බැකෝ දාලා. අපේක්ෂකයෝ. දැන් ඔයත් ඉන්න අප පිට නේද? සනත් නිශාන්ත මන්ත්‍රීවරයාගේ පක්ෂ සමාජිකත්වය තාවකාලිකව අත්හිටු අතර පසුව ඉකුත් අප්‍රේල් පළමුවෙන්දා ද පක්ෂයේ විනය කමිටුව හමුවට කැඳවනු ලැබුවා. පක්ෂයේ නායකත්වයේ නායකයාට මැතිපල සිංහල ජනප්‍රියතාව පිළිගන්නේ නැහැ. හැබැයි එතුමා අද හවස කිව්වේ ඊට වඩා වෙනස් කතාවක්. අපේ අතිගරු ජනාධිපතිතුමා එතුමාව මරන්න ආපු කොටියට සමාව දුන්නු එතුමා. ඉතින් මේ පක්ෂය වැරද්දක් කරපු වැරද්දක් කරනවායි කියලා ඒක පෙන්නනවායි කියලා පෙන්නපු අපි එළියට දාන එකක් නැහැ කියලා මට ලොකු විශ්වාසයක් තියෙනවා. කොටියටත් සමාව දුන්න එතුමා මේ අපි එළියට දාන එකක් නැහැ. ඔය ගුරු වැටුප් වැඩි කරපේක වැරදිද? වැරදි. එතකොට අර බිලියන 500ක් 600ක් මේ බදු කපපේක හරි. මෙහෙමයි. හැබැයි තවමත් එක්සත් ජාතික පක්ෂයත් එක්ක ලගින ගම. අපි වැටුප පරිත්‍යාග කෙරුවොත් අපි වැටුප නොගෙන වැඩ කෙරුවොත් අර මන්ත්‍රීවරුන්ට ගෞරවයක් කරන නිසා ඒ අයටත් බලපෑම් කරන නිසා ජනතාව සනත් දිශාන්තල වගේ වැටුප ගන්න නැතුව වැඩ කරන්න කියලා. ඒ නිසා මම වැටුප ගන්නවා. මම වැටුප ගන්නවා. මේ පාර්ලිමේන්තු මැතිවරණය මම ඉදිරිපත් වෙදී මම දන්නවා අපි ජයග්‍රහණය කරන්නේ නැහැ කියලා. නෑ පඩේ වැරදි වැරදි කියලා මතක් තියනවා. සර් මට නිශාන්ත පොඩි එකක් ගියාන්. සර් සුවඳයි සර් කීකේ ඉඳපා. පොහට්ටුව වැඩිපුර ඡන්ද ගත්තොත් ලංකාවෙන් ගලන් පළත් පාලන ආයතන ටික පිහිටෙව්වොත් මම ගෝල් පේස් එකේ අර මෙහා ගෝල් පේස් හෝටලේ සිට ජනාධිපති කාර්යාලය දක්වා අඹුඩයක් ගහගෙන දුවනවා. අපි ජනතාවගේ හදවතේ කොතර දින්නේ කියලා පෙන්වන්න. පොදු ජන පෙරමුණ එතුමාගේ පක්ෂයයි පුත්.
ඒවිපි එක ගත්තොත් ඔයගොල්ලන්ට වැඩිය ඔයගොල්ලන්ට වැඩිය ගත්තොත් ඔයා කාර්යාලයේ ඉඳලා ගෝල් පේස් එකක් ගත්තොත් අමුඩයක් ගහන්න වෙනවා එකයි මෙන්න මාධ්‍යයට යනවා අනිවාර්යෙන් දිස්ත්‍රික්කයේ පුත්තලමයි තුමා නියෝජනය කළේ